පළාත් සභා සම්බන්ධ 13 වෙනි සංශෝධනය ශක්තිමත් කරනවද ඉවත් කරනවද මේ සම්බන්ධ විවාදයක ආණ්ඩු පක්ෂය සහ විපක්ෂය පැටලී ඉද්දී නව ව්‍යවස්ථාවක් එහෙම නැත්නම් 19 වෙනි ව්‍යවස්ථා සංශෝධනයක් පිළිබඳවත් විවිධ අදහස් පළවනවා අධ්‍යාපන අමාත්‍ය මහාචාර්ය ජී.එල්. පීරිස් මහතා අද මල්වතු හා අස්කිරි මහා විහාරයට පැමිණ ආශිර්වාද ලබා ගැනීමෙන් අනතුරුව මෙලෙස අදහස් පළ කළා ධානවන සංශෝධනය මේ රටට විනාශය අරාජික තත්ත්වය ඒකට ජනතාව වන්දිය වෙලා තියි පාස්කු ප්‍රහාරය ඇති වුණා ඒ ආරක්ෂාව බෙදිලා ආරක්ෂාවට වග කියන කෙනෙක් නැහැ දැන් ධානවන සංශෝධනය කියනවා ආරක්ෂකව කිසිම අමාත්‍යංශයක් ජනාධිපතිවරයාට දරන්න බෑ කියලා ඒ සම්පූර්ණයෙන් වැරදි මේ රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රධාන යුතුයකම පැවරේ ජනාධිපතිවරයාට ඒකට නීතිමය පදනමක් අපිට හොයන්න පුළුවන් හැබැයි කොහොමද ධානම සංශෝධන එක සඳහන් වෙනවා කිසිම අමාත්‍යංශයක් දරන්න බෑ ඒ කියන්නේ ආරක්ෂක අමාත්‍යංශයක් බෑ එතකොට ඒ කාලය තුල ලොකු කඹ ඇදිල්ලක් අභ්‍යන්තර සංග්‍රාමයක් ඇති වුණා යාපාන රජය තුල කිසිම දෙයක් කරගන්න බැරි වුණා එතකොට ඒක මේ රටට මහා විනාශයක් ඒ කියන්නේ රටේ ආර්ථික සංවර්ධනයට විතර නෙමෙයි මේ රටේ මිනිස්සුන්ගේ ජීවිතවලට ඉතින් ඒ නිසා අපි පැහැදිලිව කියලා තිබුණා මේ ධනවන සංශෝධනය අපි ඉවත් කරනවා එතනින් තමයි අපි පටන් ගන්න ඊට පස්සේ අපි අංග සම්පූර්ණ ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවක් හදනවා නව ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සංශෝධනයක් තුලින් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථා සභාව ඉවත් කරන්නේ දැයි මෙහිදී මාධ්‍යවේදීන් විමසුවා නෑ ව්‍යවස්ථාදායක සභාවගේ සංයුතිය දැන් මේ දිගින් දිගටම ඉදිරිපත් වෙන තර්කය තමයි මේවා හොඳ දේවල් ව්‍යවස්ථා සභාවෙන් ජනිත වෙන ස්වාධීන කොමිෂන් සභාව ඒක ඇත්තද ඒක සම්පූර්ණ මිත්‍යා ඒක නොඑක NGO කට්ටිය වපුරන මිත්‍යාවක් ඒ දැන් ඔබලා සඳහන් කරපු ව්‍යවස්ථා සභාවේ කවුද ඉන්නේ එතන ඉන්නේ ජවිඩ් යූසුෆ් කියන්නේ ස්වාධීන පුද්ගලයෙක්ද දැන් මේගොල්ලන්ගේ තර්කය ව්‍යවස්ථා මණ්ඩලය සමන්විත වන්නේ දේශපාලනයෙන් බැහැර වෙච්ච අය ස්වාධීන අය මොකද්ද ජවිඩ් යූසුෆ්ගේ ස්වාධීනත්වයේ එයා කෙලින්ම කිව්ව රටේ ජනතාවට එලිබේ කිව්වා අපේ පක්ෂයේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ප්‍රමුඛ සංධානයට මොන වුණත් තුනෙන් දෙකක් දෙන්න එපාමයි මේක මම ඒ විදිය දෙයක් ප්‍රසිද්ධියේ පුන පුනා කියන පුද්ගලයේ දේශපාලනයෙන් තොර ස්වාධීන චරිතයක් හැටියට ගණන් ගන්න පුළුවන්ද හැබැයි එයා අද ඉන්නවා මේ රටේ ජනාධිපතිවරයාට ඉහළින් එයාගේ අනුමැතිය නැතිව ජනාධිපතිවරයාට කරන්න බැරි දේවල් තියෙනවා ඒක හරිද එතකොට බන් ඡන්ද කොමිසම නැති වෙන කොමිසම දැන් අපි කියන්නේ ස්වාධීන කොමිසම් සභාවක් මේවා ඉතාමත් අවශ්‍යයි මේවා දෙවියන්ගෙන් ලැබිච්ච දේවල් මේවට අත ගහන්න එපා මොන විකාරද මේ ස්වාධීන අය කියන මැතිවරණ කොමිෂන් සභාවේ සමාජකයේ උසාවි යනවා මැතිවරණ නොතියන්න එයාට පඩි ගෙවන්නේ මැතිවරණ තියන්න කූල් මහත්තයා කියනවා මොනව කළත් නෙළුම් පොට්ටුවට සඳේ දෙන්න එපාලු දුන්නොත් ලොකු විනාශයක්ලු ඒ කියන්නේ පසුතැවිලි වෙන්න වෙනවලු ඉතින් මේ අය ස්වාධීන මම කියනවා අපි කාටත් වඩා දේශපාලනීකරණයේ වෙච්ච පුද්ගලයන්ගෙන් තමයි අද මේ ස්වාධීන කොමිෂන් සභාවේ යන මේ ව්‍යාජ මණ්ඩල සමන්විතල ආණ්ඩුව දැන් පුරුදු වෙලා තියෙනවා අලුත් ව්‍යවස්ථාවක් අරන් ගන්න 20 වෙනි සංශෝධනයක් ඉදිරිපත් කරන්න මම හිතන හැටියට 20 වෙනි සංශෝධනය හෝ අලුත් ව්‍යවස්ථාවකින් රාජපක්ෂවරුන් ආරක්ෂා කරන ව්‍යවස්ථාවක් මිසක් මේ රටේ ජනතාව වෙනුවෙන් ගේන ව්‍යවස්ථාවක් නෙවෙයි කියන එක කනගාටුවෙන් හරි තමුන් වහන්සේලාට කියන්න වෙනවා